ඉතින් කොහොමද මේවා එකතු වෙලා ඉන්නේ DIS YouTube channel එකේ laptop ගැටලු සම්බන්ධයෙන් කතා බහ කරන වීඩියෝ සීරීස් එකත් එක්ක. ඉතින් වැඩි වෙලාවක් ගන්න නැතුව ඔයාලට පුංචි ඇඩ්වයිස් එකක් දෙන්න තමයි මේ වීඩියෝ එකකින් ආවේ. මේ වීඩියෝ එකෙන් අපි කතා බහ කරන්න බලාපොරොත්තු වෙන්නේ laptop එකක් පාවිච්චි කරන කෙනෙක්ට නිරන්තරයෙන් මුහුණ දෙන්න සිදුවෙන ගැටලුවක්. මේ වෙනකොටත් ඔයා මුහුණ දීලා තියෙන්න පුළුවන්. ඔයාට ඉස්සරහට මේ ගැටලුවට මුහුණ දෙන්න ඉඩ තියෙන්න පුළුවන්. ඒ නිසා ඔයා මේ පිළිබඳව දැනවත් වුණොත් ඔයාගේ මුදල් ඉතිරි කරගන්නට පුළුවන් කමක් තියෙනවා. මේ වීඩියෝ එක දකින තවත් කෙනෙක් ඉන්න පුළුවන්. මේ වෙනකොටත් ඔයා ටිකක් වටේ ගිහිලා ඔයාගේ මුදල් නාස්ති කරගෙන ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් එහෙම නාස්ති වෙන්න නොදී ඔයාගේ යාළුවාවත් පරිස්සම් කරගන්න ඕන නම් මේ වීඩියෝ එක ෂෙයා කරලා යට සපෝට් එකක් දෙන්න. ඉතින් ලැප්ටොප් එකේ ටච් පෑඩ් එක ස්ටක් වෙන්නේ ඇයි කියන දේ පිළිබඳව අපි හිතනකොට ගොඩ දෙනෙක් මේ පිළිබඳව අත්දැකීම් නොලබ කෙනෙක් ඉන්නවා නම් එයා ඉස්සෙල්ලාම හිතනවා මැෂින් එකේ Windows ස්ට්‍රක් වෙලා වෙන්න පුළුවන් නේද. ඉතින් ඔයා ඊට පස්සේ ඔයාගේ Windows ගහනවා ඔයාගේ මැෂින් එකට. සමහර වෙලට ඊට පස්සේ Windows ගහුවත් මේ විදිහට ලැග් වෙනවා ඔයාගේ hard disk එක damage වෙලා වෙන්න පුළුවන් නේද කියලා. ඔයා hard disk එකත් මාරු කරලා බලනවා. ඉතින් යාළුවනේ මේ මොනවා කරත් ඔයාගේ ගැටලුව निराකරණය වෙලා නැති වෙන්න පුළුවන්. ඉතින් ඒකට එකම හේතුව තමයි යාළුවනේ ඔයාට ඒ පිළිබඳව යවොත් හිතා ගන්නත් බැරි වෙයි ටිකක් විශ්වාස කරන්න බැරි වෙනත් ඉඩ දෙනවා. ඒ තමයි ඔයාගේ ලැප්ටොප් එකේ කීබෝඩ් එක. ඔයාට හිතෙනවා ඇති ලැප්ටොප් එකේ කීබෝඩ් එක කොහොමද ටච් පෑඩ් එකට බලපාන්නේ කියලා. ඉතින් මේක අවුරුදු 10ක 15ක අත්දැකීමෙන් ඔයාලට ලබා දෙන උපදේශක්. ඉතින් යාළුවනේ ඔයාගේ ලැප්ටොප් එකේ කීබෝඩ් එක ඔයා හිතන්න කාලයක් පාවිච්චි කරන ඔය ලැප්ටොප් එකේ කීබෝඩ් එක ඔයා පාවිච්චි නොකරත් ඔයාගේ ලැප්ටොප් එකේ කීබෝඩ් එකෙන් කමාන්ඩ්ස් වගේ ප්‍රොසෙසර් එකට ගියා කියන්නකො ඉන්පුට්ස් මොනවා හරි ගියා කියන්නකො මොනවා හරි ඇතුලේ කීබෝඩ් එකේ ෂෝට්ස් තිබිලා එතකොට ඔයාගේ සෙකන්ඩරි ඒවා දෙන ඉන්පුට්ස් මුකුත් වැඩ කරන්නේ නැහැ කර්සර් එක වැඩ කරන්නේ නැහැ මවුස් එකෙන් ලබා දෙන ඉන්පුට්ස් මුකුත් එයා මේ රෙකග්නයිස් කරගන්නේ නැහැ. ඉතින් මේ වගේ වෙලාවට ඔයාගේ ටච් පෑඩ් එක ස්ටක් වෙන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඔයා ඉස්සෙල්ලාම කරන්නට ඕන ඔයාගේ ලැප්ටොප් එක කීබෝඩ් එක චුට්ටක් ඔබලා බලන්න මේ වගේ වෙලාවට ඔයාගේ ටච් පෑඩ් එක සමහර වෙලාවට වැඩ කරනවා හදිස්සියෙම. සමහර වෙලාවට වැඩ කරන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඔයාලට පොඩි අයිඩියා එකක් ගන්න පුළුවන් ටච් පෑඩ් එක පොඩ්ඩක් ඔබලා කීපෑඩ් එක පොඩ්ඩක් ඔබලා අතෑරපුවාම ඔයාගේ ටච් පෑඩ් එක පොඩ්ඩක් වැඩ කරනවා. ඉතින් එතකොට ඔයාලට කන්ෆර්ම් කරගන්න පුළුවන් මේක කීබෝඩ් එකේ බලපෑමක් ඇති කියලා. ඉතින් මේක ඇත්තටම කීබෝඩ් එකේ ෂෝට් නිසා තමයි මේ බලපෑම. කීබෝඩ් ෂෝට් වල බලපෑමක් විදිහට තමයි ටච් පෑඩ් එක ස්ටක් වෙන්නේ. ඉතින් ඔයා ඉස්සෙල්ලාම මුකුත් මුදල් වේදම් කරන ඔයාගේ ටච් පෑඩ් එක පොඩ්ඩක් ඩිසේබල් කරලා බලන්නකෝ. එතකොට ඔයාගේ ටච් පෑඩ් එක නේ කීපෑඩ් එක චුට්ටක් ඩිසේබල් කරලා බලනවා. එතකොට ඔයාගේ ටච් පෑඩ් එක වැඩ කරන්න පුළුවන් කමක් තියෙනවා. ඉතින් ඒ හේතුව නැතුව අනිකුත් හේතු නිසා ටච් පෑඩ් එක වැඩ කරන්නේ නැති කෙනෙක් වෙන්නත් පුළුවන්. ඊට පස්සේ ඔයා අනිත් ඒවා try කරලා බලන්න. එතකොට ඔයාගේ කාලය මුදල් දෙකම ඉතිරි වෙලා තියෙන පුළුවන් කමක් තියෙනවා. එහෙනම් තවත් අලුත් ඇඩ්වයිස් එකකින් එනකන් අපි ගිහිල්ලා එන්න. හැම කෙනාටම සුබ දවසක්.